කාන්තාවක් වන අපි හැමතිස්සෙම නගන මැසිවිල්ලකට. එහෙම නැත්නම් ඇයි කාන්තාවක් හැමතිස්සෙම මෙන්න මේ වගේ කාරණාව කියන්නේ කියලා මට ඔයාලත් එක්ක කතා කරන්න හිතුණා. දැන් කාන්තාවක් වශයෙන් මමත් අවුරුදු ගාණක් මීට අවුරුදු ගාණකට ඉස්සෙල්ලා මේ මැසිවිල්ල මේ විදිහටම කියපු කෙනෙක්. දැනටත් කවුරු හරි හම්බුනම මාත් ඒ විදිහටම කියලා ආයි ෂේප් වෙනවා. ඔයාලා මෙහෙම හිතන්නකෝ. සමහර කාන්තාවක් මට හැමතිස්සෙම හම්බුනාම කියනවා අයියෝ හම්බෙන සත පහක්වත් ඉතුරු කරන්න හම්බෙන්නේ නැහැ නේ. හැමදේම ඉක්මනින්ම වියදම් වෙනවනේ කියලා. හම්බ කරනවා ගෙදරට ගෙනාපු ගමන් ඉතුරු වෙන්නේ මාර ඉක්මනට වියදම් වෙනවා. මා සමහර වෙලාවට ඉතින් එහෙම කියලා ෂේප් වෙන අවස්ථා තියෙනවා. ඔක පහදන්න කියලා මේ අමාරුවෙන් කාලය නාස්ති කරගන්න ඕනේ නැහැනේ. හැබැයි මට හිතුණා කාන්තාවක් හැමතිස්සෙම මේ වගේ මිස්විලි දොඩනවා නම් ගොඩාක් වෙලාවට සමහර වෙලාවට මේ සමහර අය ඔහේ කියන්නම් වාලේ කිව්වට සමහර කාන්තාවන් ගෘහණියන් ඇත්තටම මේ ප්‍රශ්න නිසා ලොකු පීඩනයකටපත් වෙලා තියෙනවා. අන්න එහෙම අය මට හම්බෙලා තියෙනවා. අවංකවම ඒ ප්‍රශ්නෙට මුහුණ දී ගන්න බැරුව කතා කරන අය. අන්න ඒ වගේ අය ඉන්නවනේ. දැන් මගේ වීඩියෝස් බලන එහෙම කෙනෙක් ඉන්නවනම් ඒ කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන්න හින්දා මම මේ වීඩියෝ එක කරන්න හිතුවා. දැන් ගොඩාක් කාන්තාවක් ගෘහණියක් එක්ක කතා කරාම කියන දෙයක් තමයි අපි මුදල් ඉතුරු කරනවා ඒ වුණාට සත පහක්වත් ඉතුරු කරගන්න බෑ. කොච්චර උත්සාහ කරත් අපිට මුදල් ඉතුරු කරගන්න බෑනේ. ඇයි කාන්තාවක් මෙහෙම කියන්නේ? ඔයාලගේ මුදල් වල කළමනාකාරීත්වය මොකක් හරි ප්‍රශ්නයක්ද? ඔයාලා හිතන විදිහේ ප්‍රශ්නයක්ද? ඔයාලා ක්‍රියා කරන විදිහේ ප්‍රශ්නයක්ද? මේ හැමදේම එකතුවක් මම නම් දකින්නේ. අපි චුට්ටක් සූක්ෂම වෙන්න ඕනේ. කාන්තාවක් කියන්නේ මම දකින විදිහට අර පිරිමැස්නේ හැමදේම හරි පාලනයකින් කරන්න ඕන කෙනෙක්. එතන ගිලි වුණොත් හැමතැනම මුළු ගෙදරම කඩා වැටෙනවා. දැන් අපේ අර පිරිමැස්ම අපේ ඉත්තිරිය හැමදේම වුණොත් අපි හිතමු ස්වාම පුරුෂයා එයා කොච්චර හම්බ කරත් එතන හරි අමාරුයි පාලනය කරගන්න. හැබැයි ගෘහණියක් හරි අර පිරිමැස්මෙන් හරි කළමනාකාරීත්වයකින් කාලය කළමනාකරණය කරලා මේ විදිහට කරොත් හස්බන්ඩ් හම්බ කරන්නේ රුපියල් 50000ද ඒකෙන් ලස්සනට ජීවත් වෙලා ලස්සන අනාගතයක් හදාගන්න පුළුවන්. හස්බන්ඩ් වයිෆ් කෝටි ගාණක් ඉතුරු හම්බ කරත් ඔයා හරි කළමනාකාරීත්වයකින් අර පිරිමැස්මකින් ජීවිතේට මුහුණ දුන්නේ නැත උනොත් එතන ඇත්තටම සමගියකුත් නැති වෙනවා. අර පිරිමැස්මකුත් නැති වෙනවා. ඔයාලා අර මං ගිය සතියේ කතා කරපු ණය කියන තැනටත් යනවා. අන්න ඒ නිසා ගිය සතියේ මම ණය ගැන කතා කරපු නිසා මට අද හිතුණා ගෘහණියක් කාන්තාවක් අනිවාර්යයෙන්ම ඉතුරුන් කියන දේ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න ඕනේ කියලා. මුදල් කියන්නේ අපි වෙනුවෙන් වැඩ කරන්න හදපු දෙයක්. මුදල් මැව්වේ මුදල් හැදුවේ අපි වෙනුවෙන් වැඩ කරන්න. හැබැයි දැන් මොකද්ද වෙලා තියෙන්නේ? මුදල් වෙනුවෙන් මිනිස්සු වැඩ කරන තත්ත්වයටපත් වෙලානේ. ඇයි එහෙම වුනේ? මෙන්න මේ දේවල් නිසා තමයි අද ඒ විදිහට වෙලා තියෙන්නේ. මම ඔයාලත් එක්ක ඒ ගැන කතා කරන්නම් දීර්ඝ වශයෙන්. ඒ නිසා ඔයාලා ගෘහණියක් කාන්තාවක් පිරිමි කෙනෙක් හරි කමන්නේ ඉතුරුන් ගැන හරි අවබෝධයක් නැත්නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. බලලා ඉතුරු කරන්න ඉස්සෙල්ලා මම මේ කියන දේවල් හොඳට ඔලුවට දාගන්න. ඒ ඔලුවට දාගත්තට පස්සේ ආයෙත් ඔයාට ඉතුරුන් ගැන කිසි ප්‍රශ්නයක් හම්බෙන්නේ නැහැ. ඔයා පුංචි මුදලක් හරි හම්බ කරන කෙනෙක් නම් ඔයාට ඒක රුපියල් 10කින් හරි පටන් අරගෙන කරන්න පුළුවන්. හැම තිස්සෙම ඔයා මුදල් ඉතුරු කරන බෑ කියන මතේ චුට්ටක් පැත්තකට තියන්නකෝ. තියලා මම අද මේ කාරණාගත කියන දේවල් ගැන ඔයා හොඳට මේ හිතට ගන්න. ඒ හිතට ගත්තොත් ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම ඔයාගේ මෙන්න මේ වචනේ මෙන් ඉදිරියට නොකිය ඉන්න. ඒ නොකිය ඉන්න එකත් ඔයාට ලොකු වාසියක් වෙයි. පළවෙනිම කාරණාව තමයි ඔයාලා තේරුම් ගන්න ඔයා ගැන හිතන විදිය වෙනස් කරන්න. ඔයා බලයි මොකද්ද මේ කියපේ කියලා. ඉතුරුන් ගැන කතා කරන්න මං ගැන හිතන විදිය වෙනස් කළ වැඩක් තියනවද කියලා. ඔව්. දැන් ඔයා හිතන්නෙම අයියෝ මට මුදල් ඉතුරු කරගන්න බෑනේ.
හරියට වැඩක් වෙලාවට කරගන්න බෑ මට. කාලයක් නෑ මට. හැම තිස්සෙම මේක තමයි. කාව හරි යාළුවෙක් හම්බුනත් කියනවා. වැඩිහිටියෙක් හම්බුනත් කියනවා. නැන්දෑයෙක් හම්බුනත් කියනවා. දරුවොත් එක්කත් කියනවා. හස්බන්ඩ් එක්කත් කියනවා. හම්බෙන හැමොත් එක්කම කියනවා. අයියෝ මං කොච්චර උත්සාහ කරත් බෑ අනේ මට මුදල් ඉතුරු කරගන්න. මට වෙලාවට වැඩක් කරගන්න බෑ අප්පා. මේ කිසිම දෙයක් මට හරියට කරගන්න බෑ. ඔන්න ඔයා ගැන හිතන විදිය. නෑ ඔයාට පුළුවන්. ඔයා හිතන විදිය වෙනස්. ඔයා එකම දේ නැවත නැවත ඔයාට ඉතුරු කරන්න බෑ. ඉතින් ඔයාගේ මනසට යන්නෙම. ඔයාගේ මේ මනස තේරුම් ගන්න ඔයා ඉතුරු කරන කෙනෙක් වශයෙන් නෙමෙයි. ඔයාට සල්ලි ආපු කරනවා වියදම් කරන කෙනෙක් වශයෙන්. අන්න එහෙම හිතනකොට කවදාකවත් ඔයාට ඉතුරු කරන්න බෑ. ඒකයි මම ඔයාට කියන්නේ ඔයා හිතන විදිය වෙනස් කරන්න කියලා. ඔයා හිතන විදිය වෙනස් කරන්න නම් ඔයාව ටිකක් චේන්ජ් කරන්න ඕනේ. අම්මෝ හැමතිස්සෙම හිතන්නේ මට පුළුවන් මේ හම්බෙන මුදල කළමනාකරණය කරගන්න. මේකෙන් මං මුදලක් ඉතුරු කරනවා කොහොම හරි කියලා. අන්න ඒ විදිහට මනස හදාගන්නකො මුලින්ම. මං කියන්නේ බොරුද කියලා බලන්න. ඔයාගේ මනස හදාගන්නකො. ඒ මනස හදාගත්තට පස්සේ ආයි කිසිම කෙනෙකුට ඔයාගේ ওই ඉතුරුම් කියන එක නවත්තන්න බෑ. ඔයා දකින්නෙම ඔයාට බෑ නෑ කියන එක නම් කවදාකවත් ඉතින් එතනින් එහාට ඉතුරුවක් ගැන ඔයාට හිතන්නවත් බෑ. මතු ඔයා හිතන දේ තමයි ඔයාට ලැබෙන්නේ. අර අපි දැන් විශ්ව නීතිය ගැන ටිකක් හරි දන්නවා. දැන් මගේ වීඩියෝස් බලන ගොඩක් අය විශ්ව නීතිය ගැන ටිකක් හරි දන්නයි. ඒ අපි හැමතිස්සෙම හිතන දේ තමයි අපිට ලැබෙන්නේ. අපි හැමතිස්සෙම කියන්නේ අයියෝ සත පහක්වත් ඉතුරු කරගන්න බැයි නම් කියන ඒක කවදාකවත් වෙන්නේ අපිට ඒක තමයි ආරෝපණය වෙන්නේ. එන්නේ ඒ නිසායි ඔයාට කියන්නේ ඔයා ගැන හිතන විදිය වෙනස් කරන්න. ඔයාටම ලේබල් එකක් ගහගන්න එපා. අන්නේ ඔයා ගාට ගහගෙන තියෙනවා මට ඉතුරු කරන්න බෑ. මට හරියට වැඩක් කරගන්න බෑ. මං කරන කිසිම දෙයක් හරියන්නේ මට වෙලාවට දෙයක් කරන්න බෑ. අන්න ඒ ලේබල් එක ඔයා මුලින්ම ගලවන්න. ඒ ලේබල් එක ගලවලා ඔයා හොඳ පැත්තේ ධනාත්මක පැත්තෙන් හිතන්න. ඔයා ලේබල් එකක් ගහගන්න ඔයාට ඕන මට හැමදේම හරියට කරන්න පුළුවන් කෙනෙක්. මම කරන හැමදේම හරියන කෙනෙක්. ඉතුරු කරන්න හිතුවොත් මං ඒ දේ ඉතුරු කරනවාමයි. අන්න ඒ විදිහේ ලේබල් එකක් ගහන්නකො. අනිවාර්යෙන් එතනින් එහාට ඔයාගේ ඉතුරුන් ගැන ආයි කාත් එක්කක්වත් මැසිවිලි නගන්න ඕන එකක් නැහැ. දෙවෙනි කාරණාව තමයි මෙන්න මේ ඉතුරුන් ගැන තියෙන වදකාරී හැඟීමෙන් මිදෙන්න. දැන් ඔයාලා ඉතුරු කරන්න හිතනවා. හැබැයි මාසයක් ඕක ආසාවෙන් කරනවා. මාසයක් ඔයා හිතන්නකො රුපියල් 1000ක් 2000ක් ඉතුරු කරා කියලා දෙවෙනි මාසෙ යනකොට අයියෝ මේ මාසෙත් මේක ඉතුරු කරන්න ඕනද? මේකට අයින් කරන්න වෙයිද මේ මුදල කියලා හරි මහා වදකාරී. අයියෝ දැන් ඉතින් මේක ඉතුරු කරගන්න එපා. මේ කෝස් එකට මං යම් මුදලක් ඉතුරු කරලා තියන්න එපා. පුදුම වදකාරී හැඟීමක් මට අපිට තියෙන්නේ. හැබැයි ඔයා නිකමට හිතන්නකො ඔයාට වියදමක් ගැන හිතන්නකො. ඔයා හිතනවා ඔයාගේ ෆෝන් එක මොබයිල් ෆෝන් එක ඩිස්ප්ලේ එක ගියා. දැන් ඔයාට හරි පුදුම හදිස්සියක් තියෙන මේක දාගන්න. හරිද? දාගන්න නැත්නම් ඔයාගේ මොබයිල් ෆෝන් එක ඔයාගේ යාළුවට වඩා පරණ එකක් තියෙනවා. ඔයාට තියෙනවා ඊළඟ මාසේ පඩි ආපු ගමන් මොබයිල් ෆෝන් එකක්. ඔයා දෙපාරක් හිතනවාද? නෑ අම්මෝට ගාලා ගිහලා පළවෙනිම දේ කරන්නේ මොකද්ද? මොබයිල් ෆෝන් එක ගන්නවා. ඒ වෙලාවේ සතුට වෙනුවෙන් ඔයා මාර ආසාවෙන් මාර කැපවීමෙන් වියදම් කරනවානේ. ඉතින් ඔයාට එන්නෙම වියදම් විතරයිනේ. ඔයා වියදම් කරන්නේ ආසාවෙන්නේ. ඉතින් ඔයා ළඟට එන්නෙම වියදම්. ඉතින් වියදම්. මාර ආසාවෙන් ඔයා කෑමක් එළියට ගිහලා කෑමක් කන්න වියදම් කරනවා. මොබයිල් ෆෝන් එකට සල්ලි ටික දානවා. මොබයිල් ෆෝන් එක ගන්නවා. ට්‍රිප් යන්න මාර විදිහට ආසාවෙන් උනන්දුවෙන් වියදම් කරනවා. මුදල් ටික යනවා. හැබැයි ඉතුරු කරන්න ඔයාට යම් දෙයක් ඕන වුණොත් ඔයා පුදුම කම්මැලි. හරිම වදයක්. ඔයා මම පුංචි උදාහරණයක් කියන්නද? මම ඔයාට කියනවා ඔයා අනාගතය වෙනුවෙන් රුපියල් 200ක් දීලා එක ඇම්බම් පැලයක් ගෙනල්ලා හිටවන්න කියලා. ඔයා මේක ගැන කී පාරක් හිතයිද? 100 පාරක් අයියෝ මේක ගෙනල්ලා කොච්චර කාලයක් බලන් ඉන්න වෙයිද? කොච්චර කට්ටක් කන්න වෙයිද? ඔය රුපියල් 200 ඊට වැඩිය හොඳයි මේ ජූස් එකක් බොනවා. කොහොම හිතෙන්නේ නැද්ද? හැබැයි ඔයාලා හිතන්නකො මේ කෙහෙල් පැලේ හැදුවොත් ඔයාට අපි හිතමු මාස 4ක් 5ක් කියලා. මාස 4ක් 5ක් යනකොට මම උදාහරණයක් ගන්නෙ ලොකු කෙසෙල් කණක් හැදෙනවා. මේක රුපියල් 2000කට 3000කට විකුණනොත් ඔතනින් ඔය කියාවලිය නවතනවද? නෑ. තව පැල දාලා
තව මේ හැදිලා මේ කොච්චර ආදායමක් එනවද ඔයා රුපියල් 200 ආයෝජනය කරා නම්. හැබැයි ඔයා ඒක කොච්චර හිතුවද? කී දෙනෙක් කරයිද? දැන් ඔයාලා හිතන්නකෝ මම ඔන්ලයින් ක්ලාස් එකක් කරනවානේ. ඒකට සල්ලි දැන් දාන්න රුපියල් 5000 දාන්න කිව්වම ඔයාලා කී දෙනෙක් කී පාරක් හිතනවද? කොච්චර දේවල් හිතනවද? හැබැයි මම ඔයාලට මගෙන් ප්‍රොඩක්ට් වගේක් පෙන්නලා මේක මිලදී ගන්න කිව්වොත් කී දෙනෙක් මැසේජ් දානවද මේකේ මිල කීයද? කී දෙනෙක් ඉල්ලනවද? අන්න ඒ වගේ දේවල් තියෙනවා. අපි හරි අකමැති ඉතුරු කරන්න. බොරුවට ඉතුරු කරන්න බෑ කිව්වට අපේ හිතේම තියෙන්නේ මහා වදකාරී හැඟීමක්. මේ වදකාරී හැඟීම තියෙනකන් ඔයාට ඉතුරු කරන්න බෑ. මෙන්න මේ වදකාරී හැඟීමෙන් ඔයා මිදෙන්න ඕනේ. ඔයා හිතන්නකෝ දැන් ඔයාගේ යාළුවෙක් මේ ඉන්නවා කියලා. ඒ යාළුවා ගැන ඔයාට තියෙන මහ වදකාරී හැඟීමක්නේ. මම මේ තවත් උදාහරණයක්. මට යාව දැක්කත් කේන්ති. එයා මාත් එක්ක කතා කරනවට කැමතිත් නැහැ. එතකොට ඔයාට යාළුවා ගැන හොඳ ඉමේජ් එකක් එන්නේ නැහනේ. හැමතිස්සෙම වදකාරී හැඟීමක් නෙන්නේ. මුදල් ගැනත් අන්න ඒ වගේ තමයි. දැන් වියදම් කරන්න සතුටෙන් වියදම් කරාට ඉතුරු කරන්න හරි අකමැත්තෙන් ඉතුරු කරන්නේ. එතකොට ඔයාට ඉතුරු කරන්න බෑ. මෙන්න මෙතනත් ඔයා නිවැරදි කරගන්න ඕනේ. මුදල් ඉතුරු කරන්න ඕන නම් ඔයා ඒක ආසාවෙන් කරන්න ඕනේ. ඒක ආසාවෙන් කරන්නේ නැතුව හරි වදකාරී හැඟීමෙන් කරාට කවදාකවත් මුදල් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඕවා තේරුම් ගන්න. මේ හරි සරල දේවල්. අපි හැමෝටම තේරෙන දේවල්. හැබැයි අපි හිතන්නේ. අන්න ඒක නිසා ඔයා මුදල් ඉතුරු කරන්න කැමති නම් මේ වදකාරී හැඟීමෙන් මිදෙන්න. මිදලා ඉතුරු කරන්න පටන් ගන්නකොට මුදල් ඉතුරු වෙන්නේ නැද්ද බලන්න. ඊළඟට කාරණාව තමයි අපි මේ ඉතුරු කරත් ගන්න ඉතුරු කරන්නේ හදිස්සි අවශ්‍යතාව වලට ගන්න. ඉතින් ඉමර්ජන්සි ෆන්ඩ් එකක් කියන්නේ ඒක අපිට ඉතුරු වෙනකොට හැමතිස්සෙම වෙන්නේ මොකද්ද? මේ ඉතුරුව හදිස්සියකට යන්නේ. ඉතුරු වෙන එක ගෙදර තියෙනවා. ඔයගොල්ලන් බලන් ඉන්නේ හදිස්සි අවස්ථාවක් එනකන් ඒක ප්‍රයෝජනෙට ගන්න. එහෙම නෙමෙයි. අරමුණක් වෙනුවෙන් ඉතුරු කරන්න. දැන් අපි සමහර වෙලාවට ඉතුරු කරනවා. දැන් මම ඔයාලට පෙන්නන්නම්. මේ මම ඉතුරු කරන විදිය. හොඳයි. මේ මම ඉතුරු කරන විදිය. මම ඉතුරු කරන්නේ මොකටද? ඒ අවශ්‍යතාවයට ගන්න හිතාගෙන තමයි ඒක කරන්නේ. මේ කඩලා නම් පෙන්නන්නේ නැහැ. තාම මගේ ඒ අරමුණු වලට යන්න හම්බුන්නේ නැහැ. මේ අර මම දාන මුදල අර ගුණකාර කරලා ලියලා තියෙන විදිය. ඉතින් ඒ අවශ්‍යතාවයට ලියලා මේ කරන්න. එතකොට ඔයාලට මේ ඉතුරු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට ඒක ගන්න හිතෙන්නේ ඒ අවශ්‍යතාවය ඉෂ්ට කරන්න නිසා. ඊළඟට මේ එකක් ඔයාලට කියන්න මේක එකතු වෙන්නේ මම කාලෙන් කාලෙට මේකට ඉතුරු කරන එක වෙනස් කරනවා. දැන් අවුරුද්දට ඉතුරු කරා අවුරුද්දට ඇඳුම් ගන්න මට කිසි ප්‍රශ්නයක් නෑ. මම අවුරුද්දට මේ කැටේ ඉතුරු කරපු එකෙන් තමයි ඉතුරු ගත්තේ. මේක ඉතුරු කරන්නේ දැන් මම වාහනයක් පදින කෙනෙක්නේ. ඔයාලා දන්න ඉන්ෂුරන්ස් එක එනවා. කොහොම ලංකාවේ ඉන්ෂුරන්ස් ගැන කතා කරලා වැඩක් නෑනේ. ඉන්ෂුරන්ස් එක රුපියල් 60000 70000 වෙනවනේ. මට ඕක එක සැරේ දෙන්න සමහර විට අතේ මුදල් නැති වෙන්නත් පුළුවන්. තියෙන්නත් පුළුවන්. හැබැයි ඉන්ෂුරන්ස් එක කියන එක කල් දාන්න බෑනේ. දැන් ෆිනෑන්ස් එකක් ගෙවාගෙන වාහනයක් පදිනකොට ඉන්ෂුරන්ස් එකටත් ඒ මාසෙම තව ලොකු ගාණක් රුපියල් 60000ක් 70000ක් දෙන්න උනාම හරි අමාරුයි. ඒකට ලක්ෂ ගාණක් වෙනවනේ. ඒක හරි අමාරුයි. මම බැලුවා මාස 4ක් විතර මට පුළුවන් විදිහට මේක කීය හරි එකතු කරනවා. එතකොට ඒ එන කාලෙට මේක කැඩුවා ඉන්ෂුරන්ස් එක ගෙවුවා. ඔන්න මම එක අරමුණක් ඔයාලට කිව්වා. මම ඒ කැටේට දාන්නේ ඒ අරමුණ වෙනුවෙන් විතරයි. මොකද නැත්තම් හිර වුණොත් ජීවිතේ හිර වුණාම තමයි. ඉතින් ওই දේවල් ඔයාලටත් කරන්න පුළුවන් දේවල්. දැන් අපි සමහර වෙලාවට ඉතුරු කරන්න යනවා. අපි හම්බෙන මුදල මුලින්ම අවශ්‍යතාවලට වියදම් කරනවා. කියන්නේ අපිට තියෙන වියදම් වලට වියදම් කරලා ඉතුරු වුණොත් ඉතුරු කරන්න උත්සාහ කරනවා. එහෙම ඉතුරු කරන්න ගියොත් ඔයාලට ජීවිතේට ඉතුරු කරන්න හම්බෙන්නේ නැහැ. දැන් මම ඔයාලට මගේ රුටින් එකක් කියන්නම්. මම දවසේ හෙට මෙහෙට යන කෙනෙක් මුදල් කීයක් හරි සමහර වෙලාවට හම්බෙන කෙනෙක්. ඒ හම්බුනාම මගේ පර්ස් එකේ මේ පර්ස් එකේ
තියෙනවනේ. මේ පර්ස් එකේ තිබුණාට පස්සේ මම මොකක්ද දන්නවද කරන්නේ? ඒ හවස් අරුවේ මට ඇත්තටම දෙයක් කරන්න කාලයක් නැහැ. මං කරන්නේ උදේට බබාලා ගෙදරින් ගියාට පස්සේ පර්ස් එක අරගෙන මේක මට දැන් පුරුද්දක් වෙලා. මුලින්ම කරන්නේ පර්ස් එකේ කීයක් හරි තියනවාද කියලා. දැන් මේ අදත් මම මේක කරන්න ලෑස්ති වෙලා මගේ පර්ස් එකේ මෙන්න මේ ලොකු ගාණක් නෑ පොඩි ගාණක් තියෙනවා. දැන් මේකෙන් මං කරන්නේ යන්න ඉස්සෙල්ලා එළියට මේ තුනට කී හරි දාලා යන්නේ. නැත්තම් ගෙදර එනකොට ඉතුරු වෙන්නේ නැහනේ. එතකොට මම ගෙදරින් යන්නේ අවශ්‍ය මුදල විතරක් අරගෙන. ඒක කොහොම හරි පරිමහගෙන මං ඉතුරු කරගෙන එනවා. ඒ කියන්නේ කරගෙන එනවා. එහෙම නැතුව තියෙන අවශ්‍යතා ඔක්කොම කරලා ඉතුරු කරන්න ගියොත් ඔයාලට ජීවිතේට ඉතුරු කරන්න හම්බෙන්නේ නැහැ. ඉතුරු වෙන්නේත් නැහැ. ඊට පස්සේ ඔයා දැන් සමහර අයට තියෙන ප්‍රශ්නයක් කොච්චර ඉතුරු කරත් ඔයාට ඒක ගෙදර තිබ්බොත් වියදම් වෙනවා කියන එක. හරි ඔයා මේ වගේ දෙයක ඉතුරු කළා රුපියල් 1000ක් 2000ක් 5000ක් 10000ක් විතර හම්බුනාට පස්සේ ඒක ගිහිල්ලා ඔයාගේ කාඩ් එකක් නැති account එකකට දාන්න. හරිද? කාඩ් තියෙනවට නම් දාන්න එපා. එහෙම නැත්නම් account එකක් නැත්නම් ඔයා අලුතෙන් account එකක් හදාගන්න. මටත් ওই වැඩේ තියෙන කාඩ් තියෙන එකකට දාලා අනිත් පැත්තෙන් ගන්න. ඊට වැඩි හොඳයි ඉතුරු නොකර ඉන්නවා. ඉතින් ඒ වගේ ඔයාලා මේ දේවල් පුරුදු වෙන්න. මේක මම ඔයාලත් එක්ක මේ තරහකට එහෙම නෙමෙයි. මං කියන්නේ මේ අපි ගුහණියක් කරත වැරදි. මමත් මේවා කරනවා කරපු නිසා දන්න නිසා ඔයාලට මේ දේවල් කියන්නේ. ඊළඟ කාරණාව තමයි අපි අත්තට මුදල් ආවම කවදාවත් ලියන්නේ නැහැ. ඔහේ ඉතුරු කරන්නේත් නැහැ. වියදම් කරගෙන යන මාසේ අන්තිමට දන්නේ ඇයි අපිට වියදම් උනේ මොනවටද වියදම් උනේ මාත් ඕක කරා මටත් ඔය ලියන එක හරි කම්මැලි කාලයකට සමහරක් වෙලාවට බිස්නස් එකට යන මුදලක්වත් ලියලා නැහැ මම දැන් මාස දෙකක් විතර තිස්සේ හැමදේම ලිව්වා ලියනකොට මට දැනෙච්ච එකම දෙයක් තමයි මම පුදුම විදියට මේ ගෙදර බබාලට සෝටිස් වලට වියදම් කරලා තියෙනවා සමහරක් දවසකට රුපියල් 10යි 500යි ඔය වගේ වියදම් කරලා එතකොට ඔයාලා නිකමට හිතන්නකෝ දවසකට 500ක් මම සෝටිස් වලට වියදම් කළා කියලා මාසෙට මට රුපියල් 40 15000කට වඩා සෝටිස් වලට ගිහිල්ලා කොච්චර අනවශ්‍ය වියදමක්ද කියලා. අන්න එහෙම ලිව්වම ඔයාට වියදම් පිළිබඳ අවබෝධයක් එනවා. මොනවටද කියන්නේ? මාස දෙකක් කරන්න. එතකොට මාස දෙකක් විතර කරනකොට ඔයාට හොඳ අවබෝධයක් එනවා ඔයාගේ වියදම් ගැන. ෆෝන් එකට මෙච්චර ගියා. මෙච්චර සෝටිස් වලට ගියා. කඩචෝරු වලට මෙච්චර ගිහිල්ලා. වතුර බිලට මෙච්චර ගිහිල්ලා ඊට පස්සේ බලන්න වතුර බිල පොඩ්ඩක් හරි අඩු කරගන්න. කරන්ට් එකට මෙච්චර දුන්නා. කරන්ට් එකේ ඔය අනවශ්‍ය දෙයක් අපිට දුන්නා. හැම තැනම ලයිට් දාලා. කරන්ට් බිල මෙච්චර රුපියල් 500ක් අඩු කරගන්න උත්සාහ කරනවනේ. ඒකින්ද වියදම් ලියමින් ඔයා වියදම් කරන්න. එතකොට මාසයක් දෙකක් යනකොට ඔයාට වියදම් ගැන පූර්ණ අවබෝධයක් එනවා. ඒ ආවට පස්සේ ඔයාගේ අනවශ්‍ය වියදම් සම්පූර්ණයෙන්ම 100%ක් නැති වුණත් 50% කැප කරලා අයින් කරගන්න පුළුවන්. ඒ ඉතුරු වෙන මුදල ඉතුරු කරන්න. ඒක සමහර රුපියල් 5000ක් වෙන්න පුළුවන්. ඒක ඔයා 5000 ලොකුට හිතුවේ නැතුණාට මාසෙකට බලන්න අවුරුද්දකට කීයක්ද කියලාද? මාසෙකට 5000ක් වුණොත් අවුරුද්දකට රුපියල් 60000ක් ඔයා නොදැනෙම ඉතුරු කළා. එතකොට ඒකෙන් ඔයාට යම් ආයෝජනයක් කළා ඒක ඩබල් කරගන්න පුළුවන්. අන්න එහෙම ඉතුරු කරන්න හිතන්න. අනිත් එක තමයි ඔයාලා දන්නවද නොදැනුවත්කමින් ඉතුරු කරන්න. අපි නොදැනුවත්කමින් වියදම් කරනවා නම් අපිට නොදැනුවත්කමින් ඉතුරු කරන්න බැරි කාණක් නැහැ. නොදැනුවත්කමින් ඉතුරු කරන්න කියන්නේ දැන් ගෙදර ඔයා මේ කැට ටික හදලා හරිද? මේ ටික පේන්න තිබ්බොත් හරිද? වාට යන ගමන් ඔන්න අතේ රුපියල් 100ක් නැතුණා කාට හරි මොනවා හරි ගත්ත ඇරිය දුන්නා. එහෙම බෑ. මම මේක දාලා තියෙන්නේ කපට් එකක් ඇතුලේ පේන්නේ. උදේට ගත්ත ඒකට දැම්ම ආයි මං ඒ ගැන හිතන්නේයක් නැහැ. මේ මට දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ කොටු ටික කැපිලා ඉවර වෙනකන් මම මේතනින් මුදල් ගන්නෑ කිසිම හේතුවක් උඩ. ඇත්තම කතාව මම කාගෙන් හරි ණයට ඉල්ල ගත්තත් මේකෙන් ගන්න බයයි. ඒ කියන්නේ මම මේ අරමුණකට ඉෂ්ට කරන්නේ. ඒ නිසා ඒ විදියට පුරුදු වෙන්න. පුළුවන් තරම් නොදැනුවත්කමින් ඉතුරු කරන්න. දැන් ඔයාලා හිතයි මේක ලොකු ලොකු කොළ වලින්ම කරන්න ඕනේ කියලා. නෑ ඔයාලට පුංචි කාසියෙන් පුළුවන්. දැන් සමහර වෙලාවට අපි දැන් බලන්නකො අපි කඩේට ගිහිල්ලා එනවා. මම ඔයාලට පෙන්නන්න. කඩේට ගිහිල්ලා එනවා පර්ස් එකට දාගන්නවා කාසි. ඕක දැන් අපේ ගෙදරත් ඕක බබාලට තියෙන පුරුද්දක්. මේ කාසිය ගණන් ගන්නේ නැහැ. අම්මෝ කාසියක් දැක්කම ඒක ගානක් නැහැ. හැබැයි කොලයක් රුපියල් 20 80ක් දෙනකත් දැක්කොත්
බොරුවට හරි අහනවා අම්ම මේක අරගෙන කැටේට දාගන්නද කියලා. දැන් හස්බන්ඩ්ම මේ කාසියක් දැක්කම ඔහේ මේස උඩට දාලා යන තත්ත්වයක් තියෙනවා. හැබැයි එයා දැන් මේ මං කරන දේවල් දැකලා පුංචි කප් එකක් තියලා තියෙනවා මේස උඩ. ඒකට මුදල් ටික අර කාසි ටික දාලා යනවා. ඒක පිරලා. දැන් මගේ පර්ස් එක ඔන්න ඔයාලා බලන්න. මේ කාසි මම බැලුවේ ඔයාලට පෙන්නන්න. ඔය කඩේට ගිහිල්ලා ඉතුරු වෙලා මේ මගේ කාසි ඉතුරු වෙන්නේ නැති හේතුව නම් මම කාසි දෙකක ඉතුරු කරන එකක් අර බුදු පහන ළඟ එකතු කරන එකයි බබාලාගේ කැටයකට එකතු කරන ඒක නිසා කාසි එකතු වුණාම කාසි දානවා. ඒත් මගේ පර්ස් එකේ 30යි 40යි 50යි රුපියල් 60ක් තියෙන. ඉතින් මේ රුපියල් 60 දවසකට දැම්මොත් ඔයා හිතන්නකෝ රුපියල් 10 එකතු කරත් ඔයාලට කොච්චර මුදලක් එකතු කරගන්න පුළුවන්ද කියලා. පුංචි අවශ්‍යතාවයක් ඉෂ්ට කරගන්න පුළුවන්. මුදලේ වටිනාකම නෙමෙයි මුලින්ම බලන්න ඉතුරු කරගන්න පුරුද්දක් ඇති කරගන්න. ඒ පුරුද්ද ඇති කරගත්තට පස්සේ ඔයාලට ඉතුරු ඒ ගැන ඒ තරම් ලොකු බයක් ඇති වෙන්න ඕනේ නැහැ. ඒතකොට හම්බෙන හැමොත් එක්කම කියන්න ඕනේ නැහැ. මැසිවිලි නගන්න ඕනේ අයියෝ කොච්චර හම්බ කරත් මේ මට ඉතුරුවක් නැහැනේ කියලා. අපේ හිත දන්නවා අපිට ඉතුරු කරන්න පුළුවන් කවුරු කොහොම කරත් කියලා. අන්න ඒ පුරුද්ද ඔය ඇති කරගන්න ඕනේ. නැත්තම් කාන්තාවක් ගුවනියක් හැමතිස්සෙම වියදමට හුරු වුණොත් එතන හරි අමාරුයි. අර පිරිස්මෑස්ම අපිට හරි වටිනවා. ඔයාලා දැකලා තියෙනවද අර අම්මලා ඉස්සර කාලේ උයන් ඉස්සෙල්ලා හාල් මිටක් අරගෙන අයින් කරනවා. ඇයි ඒ පරිභෝජනයේට ඉස්සෙල්ලා ඒක අයින් කරනවා. හදිස්සියක් වුණොත් ගන්න. අනාගතයට ප්‍රයෝජනෙට ගන්න. අන්න ඒ වගේ ඔයාලත් ඒක පුරුදු වෙන්න. ඒක හරි වටිනවා. දැන් කාන්තාවක් අර පිරිමැස්ම නැතුව මම සමහර කාන්තාව දකිනවා. පාරේ යනකොට බිම් පැකට් එක කටේ ගහගෙන තියෙන තරම් කඩිචෝරු අරගෙන ඔහොම සමහර වෙලාවට හම්බ කරන්නේ හස්බන්ඩ්ගේ පඩියෙන්. හැබැයි පාරට මේ චුටි අඩියක් ගියත් යනගෙන ගමන් බිම් පැකට් එක බොනවා. මම මේ දැකපු දේවල්. එතකොට ඉතුරුවක් කරන්න බෑ. අන්නේ පුරුදු අර මං කතා කරපු කාරණා ටික ඔයා හොඳට තේරුම් ගත්තොත් ඔයාට පුළුවන් හොඳ ඇත්තටම හරි සුන්දර හරි හැම දෙයකටම සාර්ථකව මුහුණ දෙන කාන්තාවක් වෙන්න. ඉතින් ඔයා ඉතුරුම් ගැන අවබෝධයක් ගන්න නම් හොඳ දෙයක් කරන්න නම් ඔයා ගැන තියෙන හැඟීම ඔයා හිතන විදිය වෙනස් කරගන්න. පළවෙනිම කාරණේ ඒක. ඔයාලට ඒක සම්පූර්ණ විස්තරයක් කිව්වනේ. ඊළඟට ඔයා මේ ඉතුරුම් ගැන තියෙන වදකාරී හැඟීමෙන් මිදෙන්න. ඊළඟ එක තමයි අවශ්‍යතාවලට වියදම් කරන්න ඉස්සෙල්ලා පුංචි හරි මුදලක් ඉතුරු කරලා යන්න. ඊළඟ දේ තමයි වියදම් ලියමින් ඔයා ඉතුරු කරන්න පටන් ගන්න. වියදම් ගැන අවබෝධයක් නැති වුණොත් ඉතුරු කරන්න හරි අමාරුයි. ඊළඟ දේ තමයි අපි වියදම් වෙන්නේ නොදැනීම නම් ඉතුරුවත් නොදැනීම වෙන්න දෙන්න. එතකොට ඔයාට මේ හැඟීමෙන් මිදිලා හොඳ සකසුරුවම් වලින් පිරිච්ච කාන්තාවක් වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මම හිතනවා ඔයාලට යම් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා හිතනවා නම් තව කෙනෙකුට දැනුමක් ගන්න මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා ඔයාලා මට කරන සහයෝගයක් වශයෙන් උත් වීඩියෝ එක ෂෙයා කරලා දෙන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් දක්වලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ වටිනා ලයික් එක වීඩියෝ එකට යටින් එකතු කරන්න අමතක කරන්නත් එපා. channel එක අලුතෙන් බලන කෙනෙක් නම් channel එක subscribe කරන්න කියන පුංචි ඉල්ලීමත් මේ වෙලාවේ මම ඔයාලගෙන් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම යහපත් සුන්දර දවසක්.